සෙම් ප්‍රතික්ෂාවට නිවසේදීම කළ හැකි ස්වාභාවික ප්‍රතිකාර ඔබ දන්නවද? මේ ඒ ගැන දැනුවත් කිරීමක්. සෙම් ප්‍රතික්ෂාව කියන්නේ වෛරසය මගින් බෝවන කරදරකාරී රෝගී තත්ත්වයක්. හොටු දියර ගැලීම, කැස්ස, උගුරේ අමාරුව වැනි දේවල් සෙම් ප්‍රතික්ෂාවේ සාමාන්‍ය රෝග ලක්ෂණ වෙනවා. අපි බලමු සෙම් ප්‍රතික්ෂාවට නිවසේදීම පිළියම් කරගත හැකි සාම්ප්‍රදායික බෙහෙත් මොනවාද කියලා. ඔබ දන්නා ඖෂධ ක්‍රමවලට අමතරව නිවසේ මුළු තැන්ගෙන් හමුවන සමහර කුළුබඩු වර්ගවලටත් සෙම් ප්‍රතික්ෂාව සුවයට අත්වලක් දක්වන්න පුළුවන්. මේ ඒ ගැනයි. අංක 1. මීපැණි සහ ලෙමන්. මීපැණි ලෙමනුයි කියන්නේ සෙම් ප්‍රතික්ෂාවට ඊටම ගුණදායී දේවල් දෙකක්. උණුසුම් ජලයේ කෝප්පයකට ලෙමන් යුස සහ මීපැණි තේ හැන්දක් පමණ එක් කර දිනපතා පානය කිරීමෙන් ඊටම හොඳ සුවයක් ලබා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ලෙමන් යුස තේ හැන්දකට මීපැණි යුස තේ හැඳි දෙකක් මිශ්‍ර කර දිනකට 3 වරක් පානය කිරීමෙන් ඔබට ඉක්මන් සුවය ගෙන දෙයි. ලෙමන් හොයාගන්න බැරි නම් ඒ වෙනුවට දෙහි භාවිතා කරන්නත් පුළුවන්. අංක 2. ඉඟුරු සහ කොත්තමල්ලි. ඉඟුරු සහ කොත්තමල්ලි තැඹූ වතුර පානය කිරීමෙන්ද සෙම් ප්‍රතික්ෂාව සඳහා නිතරම භාවිතා කරන ප්‍රතිකාර ක්‍රමයක්. කඩෙන් ගෙන පස්පංගුව පැකට් එකට අමු ඉඟුරු කෑල්ලක් මත කැතුව දාන්න. නිකම්ම පස්පංගුව බොනවට වඩා සහනයක් දැනෙයි. අංක 3. ගම්මිරිස්. සෙම් ප්‍රතික්ෂාවේ සැර අඩාල කරන්න පුළුවන් ගම්මිරිස් වලට. ගම්මිරිස් කියන්නේ ආහාර රසවත් කර ගැනීමට යොදා ගන්නා කුළුබඩුවක් මෙන්ම වටිනා ඖෂධීය ගුණයකින් යුත් ද්‍රව්‍යයක්ද වෙනවා. ගම්මිරිස් කුඩු මේස හැන්දක් කිරි කෝප්පයක් සමග මිශ්‍ර කොට උතුරවා ගන්න. ඉන්පසු එයට කහ සීනි ස්වල්පයක් එකතු කරන්න. මෙය දිනපතා පානය කිරීමෙන් ඔබට ගොඩක් සුවයක් දැනෙයි. අංක 4. වාෂ්පය. භාජනයකට ජලයගෙන එයට දෙහිකොළ ස්වල්පයක් දමා එය හොඳින් තම්බා එහි හුමාලය ආශ්වාස ප්‍රාශ්වාස කිරීමට ඔබට පුළුවන්. මෙය ඊටම ගුණ දෙන ප්‍රතිකර්මයක්. හුමාලය පිටතට නොයනු පිණිස රෙදිකඩකින් හිස මුහුණු ආවරණය කරගෙන ආශ්වාස ප්‍රාශ්වාස කළ යුතු වනවා. මේ සඳහා දෙහිකොළ විතරක් නෙමෙයි, ලෙමන්, නාරං ආදී කොළද භාවිතා කරන්න පුළුවන්. අංක 5. ඉඟුරු දෙහි දැමූ තේ. සෙම් ප්‍රතික්ෂාව සෑදුණු විට දැනෙන උගුරේ අමාරුවට සහනයක් ගෙන දෙන්න පානයක් ගන්න පුළුවන්. ඒ කහට තේ එකට තලාගත් ඉඟුරු කැබැල්ලක් සහ දෙහිවිෂ ටිකක් එක් කර උදේ සවස පානය කරන්න. තේ වෙනුවට උණු වතුර වුණත් භාවිතා කරන්න පුළුවන්. අංක 6. සුදුලූණු. සුදුලූණු බිග් දෙකක් ගන්න. හොඳින් තලාගෙන කුඩු කරගෙන එයින් තේ හැඳි භාගයක් ජලය සමග මුසු කරගෙන තම්බා බොන්න. ඊටාම හොඳ සුවයක් ගෙන දෙන බව ඔබටම දැනේවි. ඉතින් මේ වටිනා වීඩියෝවට ලයික් එකක් දාලා හැමෝටම දැනගන්න පුළුවන් තරම්ම ෂෙයා කරන්න. දිනපතා එකතු වෙන අපගේ අලුත්ම වීඩියෝ බලන්න පහත subscribe button එකෙන් අපිව subscribe කරලා bell සලකුණ සක්‍රිය කරන්න. ඒ වගේම like, comment, share කරන්නත් අමතක කරන්න එපා. ඔබට සුබ දවසක්.